උපාධියක් නෙවෙයිද මේක? නෑ, ආචාර්ය උපාධියක් නෙමෙයි. භෞතික විද්‍යාව සම්බන්ධව MSc එකක් මම අධ්‍යයන කටයුතු කරලා තියෙනවා. නමුත් මම ඊට වඩා මම ගරු කරන ඩිග්‍රී එක තමයි MBBS එක. ඒ MBBS එකට ගරු කරන නිසාම තමයි මම කවදාකවත් ඕක හෑන්ඩ් බිල් එකක ප්‍රින්ට් කරලා ගහලා නෑ. අපේ ටියුෂන් ක්ෂේත්‍රයේ ඉන්න අපේ ගොඩාක් සහෘද ගුරුවරු තමන්ගේ උපාධිය පල්ලෙහෙන් ගහනවනේ. මම කිසිම දවසක මගේ උපාධිය ගහන්නේ නෑ. ඒකට හේතුව තමයි මං අර MBBS කියන ඩිග්‍රීයට මම ගොඩක් කට්ටක් කාලානේ ඕක ගත්තේ. ඒකට මම ගොඩාක් ගරු කරනවා. ඒක නිසා මං ඕක හෑන්ඩ් බිල් එකට දාන්න මට ඒ කාලේ ඉඳන් කැමැත්තක් නෑ ඉතින්. ඒක නිසා මම ඒකට හැබැයි ඉතින් මෙහෙමයි. ඊට පස්සේ කොලිෆිකේෂන්ස් ගැනත් කට්ටිය කතා කරන්න එනවනේ. ඉතින් මම ඊට පස්සේ හිතුවා මම ගහනවා ඩොක්ටර් කියලා. සිංහලෙන් වෛද්‍ය කියලා ගහන්නෙත් නෑ. ඩොක්ටර් කියලා. එතකොට ඕක ආචාර්ය ඔබ හිතුවා වගේ ආචාර්ය මම ඒක අතකින් සාර්ථකයි. හරි. හරි ආචාර්ය කියලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෛද්‍ය කියලා ගන්නත් පුළුවන්. මම අර ඒක හින්දා තමයි ඉතින් අර ඩොක්ටර් කියන එක යූස් කරන්නේ.